මැරෙන වෙලාවට දඩි මුඩියේ කලබල වෙලා හරියන්නේ නෑ. මැරෙන වෙලාවේ කලබල වෙලා හරියන්නේ නෑ. එක ප්‍රේතාත්මයක් විලාප දීලා ගෙදරට ඇවිල්ලා ඇඬ ගහලා කෑ ගහලා, මං හිතන්නේ දුවගේ ඇඟට ආරූಢ වෙන්නේ. කියනවා මට මොකද්ද මේ වුනේ, මට මේ මොකද්ද වුනේ කියලා අඬනවා. ඊට පස්සේ ඉතින් මං හිතන්නේ තොවිලකදී මං දන්නේ නෑ ආරූಢ වෙලා තියෙන්නේ. ඊට පස්සේ කියනවා දැන් උඹ මැරුණා. මැරුණාට පස්සේ ගෙදර හිටපු ආච්චි උන්දැට පින් නෑ කියලා අඬන්නේ. ඒතර කිව්වා උඹ මැරුණාට පස්සේ 7 දවසේ දානේ දුන්නා. 3 මාසේ දානේ දුන්නා. අවුරුද්දේ දානේ දුන්නා. උඹ වෙනුවෙන් ධර්ම දේශනාවල් කෙරෙව්වා. ඇයි උඹ පින් ගන්න නැත්තේ කියලා. ඒතර මේ බලන්න මේ ප්‍රේතාත්මේ කියන එක, මුන්ද ලෙඩ ඇඳේ පණ ඇද ඇද ඉන්නකොට පිරිත් දාලා අර ගෙදර කට්ටිය හයියෙන් පිරිත් දානකොට වැස්සකට පන්සලට ගිය ගෑණියෙන් නෙවෙයි මේ. මේකේ කුණුහරුපයක් කියලා මේ ලෙඩ ඇඳේ ඉන්න ආච්චි වහපන් ඕක කියලා කිව්වා. කුණුහරුපයක් කියලා තමයි කිව්වේ. වහපිය ඔය කියලා කිව්වා අර පිරිතට. එතකොටමයි මැරුණේ. ප්‍රේතාත්මයක ඉපදුණා. 7 දවසේ බණට හාමුදුරුවෝ බණ පුටු ඉඳගෙන බණ කියනවා. ප්‍රේතාත්මේ ගෙදර සැරිසරනවා, ඇහෙන්නේ නැහැ. දැන් අවුරුදු ගාණක් හාමුදුරු නමක් කියන බණ ඇහෙන්නේ නැහැ කනට. හැම ගෙදරකම රණ්ඩු ඇහෙනවා. කුණුහරුප ඇහෙනවා. අඬන විලාප තියෙනවා ඇහෙනවා. බණ ඇහෙන්නේ නැහැ. කුණුහරුපයක් කියලා කිව්වා වහපන් ඕක කියලා බුද්ධ වචනේට. ඒ නිසා මේ පිරිතක් අහ ජීවතුන් අතර ඉද්දින් හොඳට සිහි කල්පනාව තියෙද්දින් බණක් අහලා සාදු කියා ගන්න බැරි උන්දලාට, පිරිතක් කියනකොට ඒකට සාදු කියලා අනුමෝදන් වෙන්න බැරි උන්දලාට මැරෙන වෙලාවේ ওই බුදු පිළිම පෙන්න පෙන්න පිරිත් දදා ඉන්නකොට මොනවා කියාගෙන උන් මැරෙනවද දන්නේ නැහැ. දැක්කද? දැන් ඔය පිරිතේ සිද්ධියට උන්දගේ හිත සකස් වුණේ ඇයි? මෙතුවක් කාලයක් ජීවිතේ තුනුරුවන්ට පැහැදිලා නැහැ. අන්න රිසල්ට් එක ආව අවසාන වෙලාවේ. බණ පදයකට පැහැදිලා නැහැ. පිරිත් හඬට පැහැදිලා නැහැ. අවසාන මොහොතේත් වෛරය ආවා. ඒ නිසා මේ මැරෙන්න කිට්ටු වෙලා දඟලනවා නේද ඔය මේ පින්කම් කරගෙන. ඉතින් වෙන කරන්න දෙයක්වත් නෑ ඉතින්. මැරිලා මැරෙන්න පණ අදිනකොට වෙන මොනවා කරන්නද නේ? නමුත් ඉතින් සමහර වෙලාවට ඉතින් මට හිතෙන්නම් මේ වෙලාවට නිහඬවම ඉන්න එක තමයි හොඳ කියලා. ඉතින් අපිට තේරෙන්නේ නෑ. ඇයි තුනුරුවන්ට බැනගෙන මැරුණොත් මොන කරච්චලයක්ද මේ පිරිතක් දාලා කියලා බැනගෙන මැරෙනවා කියන්නකෝ. පිරිතට අනේ සාදු කියලා අත් දෙක එකතු කරගෙන මැරෙන එක පිනක් නම් හොඳ තැනක ඉපදෙන්න හේතු වෙනවා නම් බැනගෙන මැරුණොත්. ඒ නිසා මතක තියාගන්න පරලෝක කියන එක මේ පණ ඈද ඈද හදාගන්න එකක් නෙවෙයි. ඔයාලා දැන් ජීවත් වෙන විදිහත් එක්ක හැදෙන එකක්.